කාලය අපි මේ ජීවත් වන ත්‍රයිමාන විශ්වයෙන් එහාට ගිහින් විස්තර කරන්න පුළුවන් පුළුල් මාතෘකාවක්. අයින්ස්ටයින්ට අනුව කාලය කියන්නේ විශ්වයේ පවතින සිව්වන මානය. මේ විශ්වයේ ජීවත් වන අපිට පුළුවන්කමක් තියෙනවද අතීතයට හෝ අනාගතයට කාලය හරහා ගමන් කරන්න? අපිට පුළුවන්ද අතීතය වෙනස් කරන්න? මේ අපි ජීවත් වන ජීවිතයේදී අපිට කාලතරණය කරන්න පුළුවන් වුණානම් කියලා හිතුන මොහොතවල් කොච්චරනම් තිබුණද? අපි ගත කරපු සුන්දර මොහොතවල් ආපහු විඳින්න, අපි ආදරය කරන මිනිස්සු එක්ක කාලය ගත කරන්න, අපි ගත්තු ඇතැම් තීරණ වෙනස් කරන්න වගේ අපේ ජීවිතේ ගොඩක් තැන්වලදී අපිට කාලතරණය කරන්න පුළුවන් වුණානම් කියලා හිතුන මොහොතවල් නම් අනන්තයි. හැබැයි බැරි වෙලාවත් අපිට කාලතරණය කරන්න පුළුවන් වුණා නම් මේ ලෝකේ හැම කෙනෙක්ම හැමදාම කාලතරණය කරයි. අයින්ස්ටයින්ට අනුව කාලය කියන්නේ නියතයක් නෙවෙයි. කාලය හැම වෙලේම ඉදිරියටයි ගමන් කරන්නේ. අන්න ඒ කාලයත් එක්ක අපිත් ඉදිරියට ගමන් කරනවා. කාලතරණය ගැන කතා කරද්දී අයින්ස්ටයින් මතු කරපු කරුණ තමයි අභ්‍යවකාශ කාලය. අභ්‍යවකාශය තුල ගමන් කිරීම ලේසි පහසු දෙයක් නෙවෙයි. න්‍යායාත්මකව බලද්දී නම් කාලතරණ යන්ත්‍රයක් නිර්මාණය කරන්න පුළුවන්. හැබැයි අපි සමහර ෆිල්ම් වල දැකලා තියෙන කාල යන්ත්‍ර වගේ නම් නෙවෙයි. කාලතරණයට අවශ්‍ය වෙන්නේ ආලෝකයේ වේගයෙන් ගමන් කරන්න පුළුවන් අභ්‍යවකාශ යානයක්. අයින්ස්ටයින්ගේ සාපේක්ෂතා න්‍යායයට අනුව විශ්වයේ ගමන් කරන වේගයට සාපේක්ෂව කාලය ගමන් කරන්නේ සෙමින්. හිතන්නකෝ ඔබ අභ්‍යවකාශ යානයක නැගිලා ආලෝකයේ වේගයෙන් අපිට ළඟම තියෙන ප්‍රොක්සිමා මන්දාකිනියට ගියයි කියලා. ගිහින් ඔබ නැවත පෘථිවියට එනකොට ඔබේ මිතුරන් ඔක්කොම මහලු වෙලා. මේ ගැන හොඳටම විග්‍රහ කරන චිත්‍රපටයක් තමයි ක්‍රිස්ටෝෆර් නෝලන්ගේ ඉන්ටර්ස්ටෙලර්. සිනසුරු ග්‍රහලෝකයේ අසල පංචමාන ජීවීන් විසින් ප්‍රතිනිර්මාණය කරපු වෝම් හෝල් එකක් හරහා වෙනත් මානයක මිනිස් වාසයට සුදුසු ග්‍රහලෝකයක් සොයාගෙන යන ගමන ගැන විග්‍රහ වෙන මේ චිත්‍රපටයේ කාලතරණය ගැන පුළුල් ඒ වගේම ගැඹුරු විග්‍රහයක් සිදු කරලා තිබෙනවා. හැබැයි තවමත් අපි සතුව පවතින තාක්ෂණය අනුව ආලෝකයේ වේගයෙන් ගමන් කරන්න පෘථිවිවාසීන්ට හැකියාවක් නැහැ. පෘථිවිවාසීන් නිර්මාණය කරපු වේගවත්ම යානය තමයි ඇපොලෝ 10. ඒ යානයේ ගමන් කරපු වේගය තප්පරයට මීටර් 11,000ක්. නමුත් කාලතරණයට අවශ්‍ය වේගය තප්පරයට මීටර් මිලියන 229ක්. ඒ විතරක් නෙවෙයි, ඒ වේගයට මුහුණ දෙන්න පුළුවන් තරම් ශක්තිමත් යානයක් නිෂ්පාදනය කරන්නත් පුළුවන් වෙන්න ඕනේ. ඒ වේගයට ඔරොත්තු දෙන්න බැරි වුණොත් අනිවාර්යෙන්ම යානය කෑලි කෑලි වලට කැඩිලා විනාශ වෙලා යනවා. හැබැයි අපිට ඉන්ටර්ස්ටෙලර් නම් අමතක කරන්න බෑ. අයින්ස්ටයින් පැහැදිලි කරලා තියෙන විදිහට වෝම් හෝල්ස් එහෙම නැත්නම් පණුකුහර හරහා විශ්වයේ එක් ස්ථානයක සිට තවත් ස්ථානයකට හෝ තවත් කාලයකට ගමන් කරන්න පුළුවන්. හැබැයි තවමත් මිනිසුන්ට ගමන් කරන්න පුළුවන් තරම් විශාල පණුකුහර තවමත් හමු වෙලා නැහැ. මේවා ඊටාම කුඩයි. හැබැයි අපිට වෝම් හෝල් එකක් හොයාගන්න පුළුවන් වුණොත්, ඒ වගේම අපිට පුළුවන් වුණොත් ඒ කුහරය විශාල කරන්න, ඒ වගේම එකම තැනක ස්ථාපිත කරන්න අපිට පුළුවන් එකම වෙලාවක වෙනත් විශ්වයකට ගමන් කරන්න. හැබැයි මේ වෝම් හෝල්ස් වල ආවේනික ගැටලු කිහිපයක් නම් තියෙනවා. පළවෙනි කාරණාව තමයි මේ වෝම් හෝල්ස් වලට තියෙන්නේ ඊටමත්ම කෙටි ජීව කාලයක්. වෝම් හෝල්ස් කතාව පැත්තකින් තියලා අපි යමුකෝ අතීතයට ගමන් කිරීම ගැන කතා කරන්න. අතීතයට ගමන් කිරීම හරහා විරුද්ධවාස්තු නිර්මාණය කරන්න පුළුවන්. හිතන්නකො මෙහෙම, ඔබ කාලතරණය කරලා අතීතයට ගිහින් ඔබේ මිත්තනියට ඔබේ සියාව විවාහ කර නොගැනීමට පෙළඹුවොත් ඔබගේ පියා බිහි වෙන්නේ නැහැ. එහෙම වුණොත් ඔබ කොහොමද අතීතයට ඇවිල්ලා ඔබගේ මිත්තනියව පොළඹවා ගන්නේ ඔබගේ සියාව විවාහ නොකර ගැනීමට? මේ වගේ විරුද්ධවාස්තු නම් ඕනෑතරම් ගොඩනගෙනවා මේ අතීත කාලතරණ කතාවත් එක්ක. හැබැයි කාලය රේඛීයයි. ඒ නිසා කාලය ගමන් කරන්නේ ඉදිරියට පමණයි. අන්න ඒ නිසා අතීතයට ගමන් කරනවා කියන කතාව ප්‍රායෝගික නැහැ. දැනට තියෙන තොරතුරු අනුව සාමාන්‍ය මිනිස්සෙක්ට ගමන් කරන්න පුළුවන් අනාගතයට පමණයි. හැබැයි ඉන්ටර්ස්ටෙලර් මූවී එකේ වගේ කූපව කළු කුහරය හරහා පංචමාන ජීවීන් විසින් ගන්න ටෙසරැට් එක වගේ ඕනෑම කාලයකට යන්න පුළුවන් විදිහක් ඇත්තටම නිර්මාණය කරන්න මිනිසාට පුළුවන් වේද? ඇත්තටම කූප කියන පංචමාන ජීවීන් කියන්නේ මිනිසුන්මයි කියන කරුණ මේ යථාර්ථවාදී ලෝකයේ තුල ඇත්තක් වේද? නැත්නම් අදි යථාර්ථයක් විදිහටම නෝලන්ගේ ඉන්ටර්ස්ටෙලර් ඉතුරු වේද? කතාව ඉවර කරන්න කලින් කියන්න ඕනේ, ඉන්ටර්ස්ටෙලර් මූවී එක තවමත් බලලා නැත්නම් අනිවාර්යෙන්ම බලන්න. බලපු අය පහලින් කමෙන්ට් එකක් දාන්නකෝ. තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙනකල් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම්. ජය වේවා.